Welcome to EPL channel. Knife sell කරන්න කියලා ගොඩක් මම encourage කරලා තියෙනවා knife ගැන වෙනම videos කරලා තියෙනවා. ඉතින් මේක සහෝදරයෙක් knife වලින් විතරක් sell කළා $500ක withdrawal එකක් කරපු එකක්. ඉතින් මට කතා කරලා කිව්වා මෙහෙම ඇවිල්ලා තියෙනවා මේක මොකද කරන්න කියලා. ඉතින් එයාගේ ටිකක් account එක ටිකක් පරණ වුණාට එයාගේ transactions වෙලා තිබෙන්නේ නැහැ. ඉතින් මම උදව් කරා එක ගන්නත් ඉතින් මම කිව්වෙත් 600 ගානක withdraw මේ balance එකක් තියලා මම කිව්වා 500 ගන්න දැනට වැඩි greedy වෙන්න යන්න එපා අපිට refund එකක් ආවත් දෙන්න පුළුවන් වෙන විදියට. ඉතින් මෙතනදී මට පෙන්වන්න අවශ්‍ය වෙන්නේ මේකයි if he can you can. එයාට පුළුවන් නම් මේ විදියට තැනකට එන ඔයාට පුළුවන්. මොකද එයාගේ දැන් මම පෙන්වන්නම් වීඩියෝ එකේදී එයාගේ selling වෙලා තියෙන විදියත් අර මම ගොඩක් තැන්වලදී කියන්නේ එක කාන්තාරේ තියෙන බිල්ඩින් වගේ තමයි යාගේක තියෙන්නේ. ඉතින් එක බිල්ඩින් එකක් තියෙනවා මේ යාගේ ආවිල්ලා ඩොලර් 600කට කිට්ටු වෙන මේ ට්‍රාන්සැක්ෂන්ස් වෙලා තියෙනවා තනි කරම knife විතරයි. ඉතින් ඒකයි මම කියන්නේ ඕනම කෙනෙක්ට මේක try කරන්න පුළුවන් හරියාකාර කරන්න. මොකද ඒකින් ඔයාලට හොඳ ලාභයක් උපයන්න පුළුවන් නිසා. ඉතින් මේ රුපියල් 91000කට කිට්ටු වෙන්න මේ 91000කටත් වැඩි වෙන්න මේ මුදලක් තමයි යා withdraw කරගත්තේ. ඉතින් මේ pure selling වෙනම replica මුකුත් නැතුව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් තව කෙනෙක්ව encourage වෙයි මේක කරන්න හරියාකාර කරන්න පුළුවන් නිසා replica මුකුත් නැතුව මෙන්න මේ විදිහට තමයි මම withdrawal එකත් එක්කම පෙන්නන්නම්. යා මේගේ account එකේ behavior එකත් එක්කයි. මොකද ඒ වගේ accounts ඕන කෙනෙක්ට ගාව තියෙන්න පුළුවන්. හැබැයි මේ වගේ අපි කියන්නේ dream transaction එකක් වෙන්නත් පුළුවන්. ඒක කරන්නත් ඔයා එකට කොච්චර කැප වෙනවද කියලා තීරණය කරන්න. මෙන්න මේ විදිහටයි තුනේ. Then believe and follow the correct path. විශ්වාස කරනවා වගේන හොඳ විශ්වාසයක් තියාගන්න හරි path එක follow කරන්න. knife අලුතෙන්ම දකින්න කෙනෙක් නම් knife ගැන වෙනම playlist මේ videos උත් තියෙනවා playlist උත් තියෙනවා. ඒ ටික refer කරන්න. ඒ ටිකෙන් හොඳ ජවයක් ගන්න වාට කරන්න හැකි කියන එක අරගෙන හොඳ transaction එකක් කරගන්න අරගෙන ලංකාවට ඩොලර්ස් ගේන්න. හරියාකාරව. ඉතින් knife කරන කට්ටියට කරන්න ඉන්න කට්ටියට හොඳ boost එකක් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. එහෙනම් දෙයක් ගන්න නැතිද කියලා හිතනවා. බොහොම ස්තුතියි බලුවට. good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Sister channel එක තියෙනවා EPL Hub එක subscribe කරන්න. යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ ඔක්කොම mention කරලා තියෙන description එකේ කැමති නැ එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියටම යන්න. එහෙනම් බොහොම ස්තුතියි බලුවට. All the very best. Bring model to Sri Lanka. Happy selling.